දියතු යන්නේ කම්ප්ලීට් ටුවර් එකක් යන්න අපි යන්නේ. මෙතනට එන්නේ කොහොමද, මොනවද බලන්න තියෙන්නේ, ඒ වගේම ඇතුල් වෙන්නේ කොහොමද, මේ හැම දෙයක් ගැනම in detail ඔයාලට පෙන්වන්නම්. දිගටම travel informative videos ඔයාලට අපි ගේනවා. අමතක කරන්න එපා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මුලින්ම අපි පටන් ගමු දියතු යන්නට ඇතුල් වෙන්නේ කොහොමද කියලා. බත්තරමුල්ල සිටි එකේ ඉඳලා කරම්බ පැත්තට එනකොට පොල්දුව ජංක්ෂන් එකත් එක්කම ඉස්සරහින් තමයි මේක තියෙන්නේ. මෙතනින් අපි දකුණට හරවලා ඇතුළට යමු. මෙතන වම් පැත්තෙන් මේ තියෙන්නේ දියතු උද්‍යානයේ තියෙන ස්ටෝල්ස්. මෙතනින් වමට හරවලා කාර් පාක් එකේ එන්ට්‍රන්ස් එකට යන්න ඕන. කාර් පාක් එකේ හොඳ ස්පේස් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම එක එක ස්ටෝල්ස් වර්ග ගොඩක් තියෙනවා. රිලැක්ස් එකේ ඉන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඊළඟට අපි දියතු වෙන පාක් එකට යමු. දියතු වෙන walk-in tour එකක් යන්න අපි මේ හදන්නේ. මෙතනින් තමයි කාර් පාක් එකට එන්න උනේ. ඒත් එක්කම මෙන්න මේ රූට් එකෙන් තමයි පාක් එකට ඇතුල් වෙන්නේ. ඉතින් ඇතුල් වෙන්නත් කලින්ම දියකාව බලා ගන්න පුළුවන්. මෙතන ඉබ්බෝ ඉන්නවා වගේ. අපි දැන් ඔන්න ඇතුල් වුණා. තවත් ලස්සන කුරුල්ලෙක් මෙතන ඉන්නවා. අපි මුලින්ම මේ දකුණට තියෙන රූට් එකේ ගිහින් බලමු. මේකත් මේ මේන් රෝඩ් එකට ආයෙ ජොයින් වෙනවා. ඉතින් මේ පාක් එක හදලා ඕපන් කරලා තියෙන 2014 දී. මේ ඈතින් බලා ගන්න පුළුවන් වෙන්නේ වෝටර් සේජ් හොටෙල් එක.
ඊළඟට මෙතන kids play area එකකුත් තියෙනවා. මේ ඒරියා එකේ පොඩි ළමයින්ට වගේ ප්ලේ කරන්න නියමට මැච් වෙනවා. ඒත් එක්කම මෙතන වෝටර් සේජ් හොටෙල් එක තවත් ලස්සනට පේනවා. අපි දැන් අනිත් රූට් එකෙන් ආපහු යන්න හදන්නේ. මෙතන බිම 3D arts බලා ගන්න පුළුවන් බිම ඇඳලා තියෙනවා. ඔයාලා හැමෝම දන්නවා මේ තියෙන්නේ දියවන්නාවේම කොටසක් කියලා. මේ දෙපැත්තෙම කඩලාන වැවිලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like කරන්න, share කරන්න, අපේ channel එකත් subscribe කරලා තියාගන්න.